Hi hi, welcome back to my channel. ඔන්න ඉතින් අදත් මගේ ලස්සන යාළුවෝ හැමෝම මගේ channel එකට ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් මේ ටික පොඩ්ඩක් ව්ලොග් එකක් ගේන්න පරක්කු වුණා. ඒකට හේතුව තමයි ඉතින් මේ ටික ටිකක් අසනීප වෙලා තමයි හිටියේ. ඉතින් මං හිතුවා මගෙන් ගොඩාක් දෙනෙක් අහපු ප්‍රශ්න ගොඩකට උත්තර අරගෙන අද මේ ව්ලොග් එක කරන්න. ඉතින් මේක නම් මේ වෙද්දි ගොඩාක් දෙනෙක්ට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන ප්‍රශ්න. ඒ තමයි මෙන්න මේ කරදරකාරී පිම්පල්, පිම්පල් මාක්ස්, පිග්මන්ටේෂන්, ගොඩාක් කාලයක් තිස්සේ හොඳ කරගන්න බැරි කැලැල්, අන්න ඒ වගේ දේවල් වලට දවස් 3ක් 4ක් වගේ චූටි කාලයකින් රිසල්ට් එකක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ ස්ථිර රිසල්ට් එකක් අරගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් ගැන ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මං ආවේ. ඉතින් මං මේ ගැන කලින් ව්ලොග් එකකත් කතා කරා. ඉතින් මගෙන් ගොඩක් දෙනෙක් ආපහු ආපහු අහපු හින්දා මං හිතුවා මේ ව්ලොග් එක ආපහු ඔයාලට අරගෙන එන්න. එහෙනම් ඉතින් චුට්ටක්වත් මේ ව්ලොග් එක මිස් කරගන්න එපා. එහෙනම් අපි යමු ඒ මොකද්ද ඒ ප්‍රොඩක්ට් එක, ඒ වගේම මේකෙන් අපි හොඳ රිසල්ට් එකක් අරගන්නේ කොහොමද කියලා බලන්න. ඒ වගේම ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එකටත් එකතු වෙන්න කියලා ඔන්න ඉතින් ආදරෙන් ඔයගොල්ලෝ හැමෝටම මතක් කරනවා. ඉතින් ඔයාලා දන්නවා මම මගේ චැනල් එක පුරාවටම ඔයාලට ඔයාලගේ ස්කින් කලර් එක ලස්සන කරගන්න, වැඩි කරගන්න, ඒ වගේම තමයි පිම්පල් මාක්ස් වගේ දේවල් නැති කරගෙන ලස්සන ක්ලියර් ස්කින් එකක් අරගන්න පුළුවන් ගොඩාක් ප්‍රොඩක්ට් ගැන අරගෙන ආවා. ඉතින් ඒත් එක්ක මට හිතුණා ගොඩාක් දෙනෙක් මේ සැරින් සැරේට මැසේජ් දාලා මගෙන් අහන ප්‍රශ්නයක් තමයි අක්කි අපේ පිම්පල් මාක්ස් තියෙනවා, ඒවා ගොඩාක් කාලයක් තිස්සේ තියෙනවා, ඒවා යන්නේ නැහැ. ඒ වගේම මට ඕනේ පොඩ්ඩක් ඒවා යවාගෙන ලස්සන කලර් එකක් අරගන්න, මට ඕනේ මගේ ෆේස් එකේ තියෙන පිග්මන්ටේෂන් නැති කරගන්න, ඔන්න ඔය වගේ ප්‍රශ්න ගොඩාක් අපෙන් අහනවා. ඉතින් මේ දේවල් එක්ක මං හිතුවා මේකට ස්ථිර විසඳුමක් තියෙන ප්‍රොඩක්ට් එකක් ඔයාලට අරගෙන එන්න. ඉතින් මේක මාත් කාලයක් තිස්සේ යූස් කරා මගේ ෆේස් එකේ තිබුණ ඒ ප්‍රොබ්ලම් වලට. මගේ නම් තිබ්බේ පිම්පල් මාක්ස් වගේ දේවල්. ඒ කියන්නේ අර පිම්පල් ඇවිල්ලා ඒක නැති වුණාට පස්සේ එතන අර පොඩි පැල්ලමක් වගේ හිටිනවනේ. අන්න ඒ දේවල් නැති කරගන්න තමයි මම මේ ප්‍රොඩක්ට් එක යූස් කරේ. ඉතින් මේක මං කාලයක් තිස්සේ යූස් කරද්දි මට හිතුණා මේකෙන් හොඳ රිසල්ට් එකක් තියෙනවා කියලා. ඉතින් ඒ හින්දා තමයි මං ඔයාලට මේ ප්‍රොඩක්ට් එක අරගෙන ආවේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එක 100ට 100ක් ඔයාලගේ ෆේස් එකේ තියෙන ප්‍රශ්න වලට හොඳ විසඳුමක් අරගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක්. ඉතින් අපි බලමු මේ ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා. ඒ තමයි මෙන්න මේ ස්කින් ෂයින් ක්‍රීම් එක. ඇත්තටම මේක ගැන නම් හිතා ගන්නවත් බෑ. ඉතින් ගොඩක් දෙනෙක් මේ වෙද්දිත් මං කලින් ව්ලොග් එකේ දාපු හින්දා මේ ප්‍රොඩක්ට් එක අරගෙන යූස් කරනවා. යූස් කරලා හොඳ රිසල්ට් අපිටම කියනවා. බලන්න මෙන්න මේ වගේ හොඳ රිසල්ට් තියෙනවා. ඉතින් ගොඩාක් කට්ටියට ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගනිද්දි ඔයා අනිවාර්යෙන්ම මේකේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක අරගන්න ඕනේ. නැත්තම් ඔයාට හොඳ රිසල්ට් එකක් අරගන්න හම්බ වෙන්නේ නෑ. මොකද මේක ෆේක් එක අපේ ස්කින් එකට ගොඩක් අහිතකරයි. ඒකෙන් ඔයාලගේ තියෙන පිම්පල් මාක්ස් ඒ වගේ දේවල් රිමූව් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපි හොඳ ප්‍රොඩක්ට් එකක් අරගත්තොත් තමයි අපිට හොඳ රිසල්ට් එකක් අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක ඔරිජිනල් ප්‍රොඩක්ට් එක අපෙන් අරගන්න. අපි 100ට 100ක් මේකේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක තමයි සේල් කරන්නේ. ඉතින් ඒ වගේම තමයි අපේ යූස් කරන ගොඩක් දෙනෙක්ට හොඳ රිසල්ට් මේකෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා. ගොඩක් දෙනෙක් අපිත් එක්ක ඒ දේවල් කියනවා. ඉතින් ඇත්තටම ගොඩක් දෙනෙක් කැමතියි මේ පිම්පල් ප්‍රශ්නෙන් ඉක්මනට නිදහස් වෙන්න. ඉතින් ඉක්මනට නිදහස් වෙන්න ඕන නම් ඔයාලා මේක යූස් කරන්නම වෙනවා. ඉතින් මේක ඔයාලගේ ස්කින් එකේ තියෙන මොන වගේ දේවල් වලටද අපි බලමු යූස් කරන්න පුළුවන්. පිම්පල් තියෙනවා නම් අනේ පිම්පල් වලට. ඒ වගේම තමයි පිම්පල් මාක්ස් තියෙනවා නම්, පිග්මන්ටේෂන් වගේ තත්ත්වයන් තියෙනවා නම්, තුවාල කැලැල්, ඒ කියන්නේ ෆේස් එකේ වගේම ඔයාගේ ස්කින් එකේ තියෙන තුවාල කැලැල් වලටත් මේක ඔයාට යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක යූස් කරන්න ඕනේ ඔයා නයිට් එකට විතරයි. ඔයා ඩේ ටයිම් එකට මේක යූස් කරන්නේ නෑ. නයිට් ටයිම් එකට විතරයි ඔයා මේක යූස් කරන්නේ. මේක යූස් කරලා දවස් 3ක් 4ක් වගේ කාලයක් යනකොට ඔයාට ඔයාගේ ස්කින් එකේ පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අර පිම්පල් එකක් වුණත් ඔයා දැන් ඔයාට අද පිම්පල් එකක් තිබ්බනම් ඔයාට පුළුවන් මේක අද රෑට යූස් කරන්න. ඒ යූස් කරාට පස්සේ ඔයාට දවස් 3ක් වගේ යනකොට ඒ පිම්පල් එක නැති වෙලා ඊට පස්සේ ඒක තිබ්බද කියලාවත් හොයාගන්න බැරි විදිහට මේ ක්‍රීම් එකෙන් ඔයාට හොඳ රිසල්ට් එකක් අරගන්න පුළුවන්. ඒ වගේම තමයි පිම්පල් මාක්ස් එකක් වුණත් ඔයා එතන චුට්ටක් මේකෙන් ඇප්ලයි කරාට පස්සේ ඔයාට දවස් 3ක් 4ක් වගේ යනකොට ඒ පිම්පල් මාක්ස් එකක් තිබ්බද කියලාවත් හිතා ගන්න බැරි විදිහේ හොඳ රිසල්ට් එකක් මේ ස්කින් ෂයින් ක්‍රීම් එක තුළින් අරගන්න පුළුවන්.. පුළුවන්. ඉතින් ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම අරගෙන යූස් කරන්න. ඒ වගේම තමයි දහවල් කාලේදී ඔයා මේක යූස් කරන්න එපා. ඔයාට මේක රාත්‍රී කාලේදී විතරයි යූස් කරන්න පුළුවන්. ඉතින් අපි ඔයාට කියලා දෙනවා මේක යූස් කරන්නේ කොහොමද කියලා ඔයා අපේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එක යූස් කරන කෙනෙක් නම්. ඒ වගේම තමයි ඔයා මේක දැනටත් යූස් කරන කෙනෙක් නම් ඔයාටත් මං කියලා දෙන්නම් මේක යූස් කරන්නේ හරිම විදිහට යූස් කරලා රිසල්ට් එක අරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මේක දහවල් කාලයේදී උදෑසන කාලේදී යූස් කරන්න එපා. රාත්‍රී කාලයේදී නින්දට යන්නට පෙර. ඒ කියන්නේ ඔයා නිදාගන්න පැයකට විතර කලින් මේක යූස් කරලා හරියන්නේ නෑ. ඔයා නින්දට යන්න විනාඩි 5ක් වගේ කියමුකෝ අපි අන්න ඊට පෙර ඔයා හොඳට ෆේස් එක ඔයා යූස් කරන ෆේස් වොෂ් එකක් හෝ ක්ලෙන්සර් එකක් යූස් කරලා හොඳට වොෂ් කරගෙන ඊට පස්සේ හොඳට ෆේස් එකෙන් ටවල් එකක් අරගෙන හොඳට ෆේස් එක පිහදාන්න. ඊට පස්සේ වතුර නැති වුණාට පස්සේ ෆේස් එකේ ඔයාට පුළුවන් මේ ක්‍රීම් එකෙන් ඔයාගේ පිම්පල් මාක්ස්, පිග්මන්ටේෂන් වගේ තියෙන තැන්වලට ක්‍රීම් එකෙන් ස්වල්පයක් අරගෙන හොඳට ඇප්ලයි කරන්න. ඇප්ලයි කරලා ඔයා මේක ලයිට් එකට ආවරණය වෙන්න ඉන්න හොඳ නැහැ. ඒක තමයි මං ඔයාට කිව්වේ නිදාගන්න විනාඩි 5කට විතර කලින් තමයි ඔයා මේක යූස් කරන්න ඕනි කියලා. මේක ගාපු ගමන් ඔයාට තියෙන ලයිට් එක ඔෆ් කරලා නිදාගන්න. ඉතින් ඒ විදිහට යූස් කරොත් ඔයාට බලාගෙන ඉද්දි හොඳ රිසල්ට් එකක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ පැහැදිලි වෙනසක්. මං කියන්නේ මේක තාවකාලික රිසල්ට් එකක් නෙමෙයි. ඔයාට දීර්ඝ කාලයකටම මේ පිම්පල් මාක්ස් එක මේකෙන් නැති වෙනවා. ඉතින් මේක මාත් යූස් කරනවා. ඇත්තටම මටත් හොඳ රිසල්ට් තිබ්බා. ඉතින් දැන් නම් මගේ ෆේස් එකේ ඇත්තටම පිම්පල් මාක්ස් නැහැ. ඉතින් මේක හින්දාම තමයි මට ඒ දීර්ඝ කාලයක් තිස්සේ තිබුණු පිම්පල් මාක්ස් නැති කරගන්න පුළුවන් වුණේ. ඉතින් ඔයත් අනිවාර්යෙන්ම පිම්පල් කරදරයෙන් දුක් විඳින කෙනෙක් නම් මේ ප්‍රොඩක්ට් එක මං කියන හින්දා ඔයා එකපාරක් හරි යූස් කරලා බලන්න. ඒ වගේම තමයි ඔරිජිනල් ප්‍රොඩක්ට් එක අරගෙන යූස් කරන්න අමතක කරන්න එපා. අපි හොඳ දෙයක් යූස් කරොත් විතරයි අපිට හොඳ ප්‍රතිඵලයක් අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතනවා මේ ව්ලොග් එක ඔයාලා හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මගෙන් ගොඩාක් දෙනෙක් මේ ප්‍රශ්න ගැන ඇහුවා. ඉතින් ඇත්තටම මටත් මේ පිම්පල් මාක්ස් හින්දා මාත් දුක් විඳපු කෙනෙක් නේ. ඉතින් මටත් මේ ප්‍රශ්නේ තිබ්බා. ඉතින් මං හිතනවා තවත් කෙනෙක්ට මේ වගේ දෙයක් ෂෙයා කරගත්තොත් ඒක ඇත්තටම අපිටත් වගේම ඒ අයටත් ගොඩාක් හොඳ වෙයි කියලා. මොකද ගොඩක් දුකින් ඉන්න කෙනෙක් නම් මේ පිම්පල් හින්දා ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක 100%ක් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම තමයි ඔයාලගේ ප්‍රශ්න වලට හොඳ රිසල්ට් එකක් අරගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඔයත් තාමත් පිම්පල් ප්‍රශ්න හින්දා වොරි වෙලා ඉන්නවා නම් අනිවාර්යයෙන්ම එකපාරක් හරි මේ ප්‍රොඩක්ට් එක අරගෙන යූස් කරලා බලන්න. ඔයාලට හිතා ගන්න බැරි තරම් වෙනසක් ලැබෙයි. එහෙනම් ඉතින් මං හිතනවා අද ව්ලොග් එක චූටි ව්ලොග් එකක් වුණාට ඔයාලට ගොඩාක් ප්‍රශ්න වලට උත්තර හම්බ වුණු ව්ලොග් එකක් වෙන්න ඇති කියලා. එහෙනම් ඉතින් අදට මං ව්ලොග් එක ඉවර කරන්න තමයි හදන්නේ. ආපහු පාරක් මව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ඔන්න සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම මතක් කරනවා. එහෙනම් ඉතින් ඔන්න ඔයාලගේ ස්කින් එකේ තියෙන ප්‍රශ්න වලට ස්ථිර විසඳුම අරගන්න පුළුවන් ප්‍රොඩක්ට් ගැන, ඒ වගේම තමයි ස්වභාවික දේවල් ගැන ව්ලොග්ස් අරගෙන ඔයාලව හම්බ වෙන්න එනකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි..